පාර හිතු වෙන්න යන්නත් කලින් අසුරු සැන එක පාර ගැහුවේ ඇස්වල බැඳුණා මකුළු දැලා. ඒ කඩතුරක් කඩා ගන්න බැරිව ඉඹ හින්දා අත කපා ගන්න බැරිව ගැලවුලේ නහරවල 20කට හැරුණ මිනිස්සු නෙවෙයි බිල්ලි ඉන්නේ බාගෙට මැරුව. ජීවිතේ දිහා බලන්නේ වහගෙන ඇස් අතර මං වෙලා ලෝකෙක හතරැස් මත වෙනුවෙන් වැඩෙති රටක හද ගැස්ම. පටන් ගත්ත රටක පසු බැස්ම කිඳ බැහැලා ඇට මිදුළු කරා උණු මැරෙමින් අනිත් එවුන්වත් නොමර මරා. හැමදේම සුණු විසුණු කළා ප්‍රශ්නාර්ථය විතර ඉතුරු කළා. යේ දැක දැක ඇස් පනා පිට නොපිළිගෙන මුව අයාගෙන කිමත කරනුයේ බලා හිඳ ඇත්ත තිර රෙද්දකින් වසාගෙන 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 කිලුටු වෙසක් කරා මිතුරු නොදැනීම ජීවිතේම කළ සිදුරු විදාගත නොහී පියාපත ගිලූ අලු යට හඬයි සියතුන් ගිනි ඇවිලුණු. ආත්මයක් නැතිව මිථ්‍යාව සත්‍යක දැක ඊට ගැතිව අශ්ලීල අසම්මතයට ලැදිව ගලවගත නොහැකි ලෙස බැඳී ඇත දැඩිව. සැපක සිත කකුළුව දිය සැලිය ජීවිතේ උඩින් තියලා රත් කරනවා යටින් තැටිය කොච්චර කිව්වත් තේරෙන්නේ නැති උන්ගේ ඔළුවේ මැටිය ගන්නේ නැති එක අපේ උන්ගේ හැටිය. දෙමාසික මුදලි මත රවණයේ අමතක වෙලා ජීවිත කෙලවර වන බව මරණයෙන් කොටසක් විතර බේරුණා දශමයේ තේරුම් අරන් තැනකදී අවසාන වශයෙන්. දැවුණ දල ඇත්තු මිතුරු මිතුරු සෙවණට එද්දි හිලා වුණ සත්තු විසි කරලා කුඩු ගංජා අරක්කු ඇත්ත ළඟ දන ගැව්වා නොවි මං පරක්කු. හොයන්න අමාරුයි කලුනික ඒත් අමා දෙපිකව ඉන්න හදාගත්ත මම හිත සිහිවි කළේ නෙමෙයි දැන් එපා මට මధు අලුත් මිනිහෙක්ව හැදුවා ගසලා දාලා අලු ටික. කතක අස්පනා පිට නොපිළිගෙන මුව අයාගෙන කිමත කරනුයේ බලා හිඳ ඇත්ත තිර රෙද්දකින් වසාගෙන ඇත්ත තිර රෙද්දකින් වසාගෙන ඇත්ත තිර රෙද්දකින් වසාගෙන ඇත්ත තිර රෙද්දකින් වසාගෙන ඇත්ත තිර රෙද්දකින් වසාගෙන.